හොඳයි ඉතින් අපේ යාළුවා අදත් ආයුබෝවන් කියලා කෘෂි නිවුස් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ අද දවසේ ඔබට ගොඩක් වැදගත් වෙන තොරතුරක් තමයි ඉදිරිපත් කරන්නට බලාපොරොත්තු වෙන්නේ. ඉතින් පළතුරු වගාව සිද්ධ කරන බොහොමයක් දෙනෙක් ඒ වගේම පළතුරු පරිභෝජනය කරන අපේ රටේ විශාල ජනතාවක් මුහුණ දෙන ප්‍රශ්නයක් තමයි මේ පළතුරු වගාවේ පසු අස්වනු හානි සිදුවීම. සාමාන්‍යයෙන් අස්වනු නෙළුවට පස්සේ ඒ අස්වනු අපි පරිභෝජනය කිරීම දක්වා වූ ඒ කාල සීමාව තුලදී අස්වන්නට සිදුවෙන හානි තමයි අපි පසු අස්වනු හානි කියලා හඳුන්වන්නේ. ඉතින් මේ විදිහට පසු අස්වනු හානි සිදුවීම නිසා අපිට පරිභෝජනයට ගන්නට අවස්ථාව තිබෙන පළතුරු විශාල ප්‍රමාණයක් අපතේ යාම සිද්ධ වෙනවා. අපිට පරිභෝජනය කරන්නට නොහැකි තත්වයට පත් වෙනවා. ඉතින් මෙය රටක් වශයෙන් විශාල ප්‍රශ්නයක්. ඉතින් මේ තත්වය හැකිතාක් අවම කර ගැනීම වෙනුවෙන් අපි කටයුතු කළ යුතුයි. ඉතින් අපේ රටේ වගා කරන ප්‍රධාන පළතුරු වර්ග තුනක් තමයි ප්‍රධාන වශයෙන්ම අඹ වගාව, ඒ වගේම ගස් ලබු වගාව, ඊට අමතරව කෙසෙල් වගාව. ඉතින් මේ පළතුරු තමයි අපේ රටේ වැඩිපුර පරිභෝජනය කෙරෙන්නේ. ඉතින් ඒක නිසා අද දවසේ මේ ප්‍රධාන පළතුරු වර්ග තුනේ පසු අස්වනු හානි අවම කර ගැනීම පිළිබඳව ඒ සඳහා ගත හැකි ක්‍රියාමාර්ග පිළිබඳව අපි කෘෂි නිවුස් YouTube channel එකෙන් ඔබට තොරතුරු ඉදිරිපත් කරන්නට බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ පිළිබඳව තොරතුරු දැනගන්න දවසේ අපි සම්බන්ධ කරගත්තා හොරණ පළතුරු පර්යේෂණ හා සංවර්ධන ආයතනයේ සහකාර කෘෂිකර්ම අධ්‍යක්ෂ පර්යේෂණ මනෝරි කුරුප්පු ආරච්චි මහත්මිය. ඉතින් ඔබතුමියව ආයුබෝවන් කියලා පිළිගන්නවා. අපි කැමතියි ඔබතුමියගෙන් දැනගන්න විශේෂයෙන්ම ගස් ලබු, ඒ වගේම කෙසෙල් සහ අඹ වගාවේ පසු අස්වනු හානි අවම කරගන්නේ කොහොමද කියලා. ලංකාවේ පසු අස්වනු හානි නිසා ඇත්තටම 35ක 40ක විතර පළතුරු අස්වැන්නක් හානියට ලක් වෙනවා. ඒක නිසා අපි පසු අස්වනු හානි වළක්වා ගැනීම පළතුරු වල බොහොම වැදගත් වෙනවා. එතනදී කැපොල්, කෙසෙල්, අඹ වගේ ප්‍රධාන පළතුරු භෝගගෙන වැඩි සැලකිල්ලක් යොදවීම අවශ්‍ය වෙනවා. අඹ ගැන අපි මුලින්ම සැලකුවොත් ගොඩාක් අතු විහිදිලා තියෙනවා නම් ගහේ වියන තුලට ආලෝකය ලැබීමට සැලසීම අදාත් වැදගත් වෙනවා. ඒකෙන් ඔය ඇන්ට්‍රැක්නෝස් වගේ දිලීර පාලනය කිරීම කරන්න පුළුවන්. අනවශ්‍ය කප්පාදු කිරීම කළ යුතුයි. අලුතෙන් දළු වලය එනකොට මැන්කොසෙඩ්ෆෝ ඩැපොනිල් වගේ ක්ලෝරොතැරොනිල් අඩංගු දිලීරනාශකයක් ආරක්ෂිත දිලීරනාශකයක් විදිහට අපි මූලිකව යෙදීම කරන්න ඕන අලුත් දළු වලයට. අපිට පුළුවන් අඹවල නම් අඹ ගෙඩි ආවරණය කිරීම සිදු කරන්න. එදින ආවරණය කිරීම සිදු කිරීම නිසා පළතුරු මෙස්නාගෙන වෙන හානියක් සැලකිනවා. මූලිකවම වැදගත් වෙන දෙයක් තමයි අපි නියමිත කාලයේදී අස්වනු නෙලන්න ඕන. ඔබ කඩනකොට ගොඩක් වෙලාවට කිරි ගෑවෙනවා. ඒ කිරි ගෑවීම නිසා විවිධ රෝගකාරකයන්ට භාජනය වීම සිදු වෙනවා. අස්වනු නෙලුවට පස්සේ දිලීරනාශක යොදන්න බෑ. අපි ඒකද කරන්න ඕන බල් දෙකක් විතර වගේවත් විතර තියෙන විදිහට අස්වනු නෙලීම. ඒක කරන්න අපහසු නම් නෙලපු අඹ ගෙඩි අපිට පුළුවන් 100% සෝඩියම් බයිකාබනේට් ද්‍රාවණය සෝදලා පවන වේරෙන් අරගෙන කෘත්‍රිමීත වීමකට ලක් කරන්න. කෙසෙල් වල ගොඩක් වෙලාවට කෘමි හානිය ගොඩාක්ම අඩුයි. අලු කෙසෙල් ගත්තාම මූලිකවම තියෙන රෝගයක් තමයි ඇන්ට්‍රැක්නෝස් කියන්නේ. ඒක පසු අස්වනු රෝගයක් නෙමෙයි, ඇත්තටම පෙර අස්වනු රෝගයක්. ඊළඟට නියමිත කාලයේදී කැන් කැපීම නොකළොත් අපිට දකින්න පුළුවන් ක්‍රවුන් රොට් කියලා කියනවා. ඒ කියන්නේ ඇවරිය කැපුවට පස්සේ එතන ඉඳන් ගෙඩි කුණු වෙන්න පටන් ගන්නවා. මේකට මූලික හේතුවක් වෙනවා අස්වනු නෙලන්න යොදා ගන්න කිසි ඒ වගේ කරනත් නිසි සනීප ආරක්ෂාවක් නැතුව යොදා ගැනීමත් මේකට හේතු වෙනවා. සුවඳල්, ඇම්බන්, කැවෙන්ඩිෂ් වගේ ඒවා තමයි ගොඩක් වෙලාවට මේ ක්‍රවුන් රොට් කියන රෝග තත්ත්වය වැඩි. ඒ වගේ අවස්ථාවල අපිට පුළුවන් මේ කැන් වලින් ඇවරි වෙන් කිරීමේදී ක්ලෝරින් අඩංගු ද්‍රාවණයකින් අපේ පිහිය සෝදලා ඒ විදිහට ඇවරි වෙන් කිරීම කරන්න පුළුවන්. මොකද ඒ ඇවරි වෙන් කිරීමේදී තමයි එතනදී රෝගකාරකය ඇතුල් වෙන්නේ. පළතුරු මෙස්සාගේ හානිය වළක්වා ගන්න නම් අපිට ඉතින් ගබඩා තත්ත්ව සහ රෝග විදිහට සබා ගන්නා ස්ථාන පිරිසිදු කර ගැනීම වඩාත් වැදගත් වෙනවා. කැපොල් ගත්තාම කැපොල් වල පසු අස්වනු හානි සිදු වෙන ක්‍රමානුකූල ඇතිරීමක් නැතිවීම තමයි මූලිකවම හේතු වෙන්නේ. ඊට පස්සේ ඇන්ට්‍රැක්නෝස් කියන රෝගයේදී තමයි පෙත විලුණු ලප්පයක් දකින්න පුළුවන්. මේ වගේ දේවල් වෙන්නේ ගොඩක් වෙලාවට ගේට්ගේ සනීප ආරක්ෂාව මත සම නිසා සිද්ධ වෙනවා.
ගොඩක් වෙලාවට ගස් යබු ගෙඩියේ වටේ හොඳට ඉදිලා වගේ තේරෙන්න තියෙනවා. නමුත් කපලා බැලුවොත් ඇතුලේ දිලිර ඡාලය දකින්න පුළුවන්. අන්නේ වගේ අවස්ථාවක කුඩා ගෙඩි වලට සංස්ථානික ජීවනාශයයක් යෙදීමට සිද්ධ වෙනවා. පසුවස්සන හානි වළක්වා ගැනීමට සුදුසු විදිහට ගෙඩි ඇතිරීමත් මූලිකවම නියම පරිණතියේදී ගෙඩි අස්වනු නෙලා ගැනීමක් වැදගත් වෙනවා. හොඳයි. ඉතින් ඔබතුමියට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. අත් ඔස්සේ අපිත් එක්ක සම්බන්ධ වෙලා පළතුරු වගාවේ පසු අස්වනු හානි අවම කිරීම පිළිබඳව තොරතුරු අපේ රටේ ජනතාවත් එක්ක බෙදා හදා ගන්නට එකතු වීම පිළිබඳව. ඉතින් යාළුවනේ ඔබට පැහැදිලි වෙන්නට ඇති අපේ රටේ වගා කරන පළතුරු වලින් 30%ක් 40ක් අතර ප්‍රමාණයක් මේ පසු අස්වනු හානි නිසා විනාශ වෙලා යනවා. ඉතින් සංඛ්‍යාත්මක වශයෙන් ගත්තොත් එය විශාල ප්‍රමාණයක්. ඉතින් අපි කාටවත් ඵල ප්‍රයෝජනයක් නැතුව නිකන් අපතේ යනවා, විනාශ වෙලා යනවා. ඉතින් මේ తত্ত্বය අපි අවම කරගත යුතුයි. ඉතින් ඒ වෙනුවෙන් ඔබට මේ සඳහන් කළ තොරතුරු, මේ සඳහන් කළ ක්‍රියාමාර්ග උපදෙස් අනුගමනය කරන්නට අවස්ථාව තිබෙනවා. හොඳයි. ඉතින් අපේ යාළුවනේ අද දවසේත් ඔබට වැදගත් වෙන තොරතුරක් තමයි කෘෂි නිවුස් YouTube channel එකෙන් ඔබත් එක්ක බෙදා හදාගත්තේ. ඉතින් මේ තොරතුර ඔබට වැදගත් වුණා නම් ඔබේ යාළුවන්ටත් බලා ගන්න, share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔබ කෘෂි නිවුස් YouTube channel එකත් එක්ක තවම එකතු වෙලා නැත්නම් අපේ channel එක subscribe කරන්න. දකුණු පැත්තේ bell icon එක තියෙනවා. bell icon එකත් click කරන්න. එහෙම වුණොත් අලුත්ම කෘෂි තොරතුරු ඔබට දැනගන්නට අවස්ථාව උදා වෙනවා. ඉතින් අද දවසේ ඔබෙන් සමගන යන්නට තමයි බලාපොරොත්තු වෙන්නේ. ප්‍රාර්ථනා කරනවා ඔබට සුබම සුබ දවසක් වේවා කියලා. අද දවසේ කෘෂි නිවුස් එක එකතු වුණාට ඔබට ගොඩක්ම ස්තුතියි.